සුබයි. ඉතින් ඔයගොල්ලන්ට කොහොමද? සියලු දෙනාම ඔයගොල්ලන්ට සුබම සුබ සැන්දෑවක් වෙන්න කියලා මගේ ආදරණීය යාළුවන්ට මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න අද මං ගෙනාවේ මගේ 18 වෙනි ප්ලාන්ට් සේල් එක. අපි බලමුද එහෙනම්? යාළුවනේ අංක එකෙන් ගෙනාවේ මෙන්න මේ ලස්සනම ලස්සන ගොඩක් ලොකු මෙන්න මේ ප්ලාන්ට් එක තමයි. මේ බලන්න මේක වෙරිගේටඩ් එකක්. මේ බලන්න වෙරිගේටඩ් එකක් මේක. මේක අංක 1 2500යි. බලන්නකෝ ලස්සනම ලස්සන මේක කට් කරන්න වුණත් පුළුවන් ඕගොල්ලන්ට. කට් කරලා පැල ගන්න වුණත් පුළුවන්. මේ බලන්න මේ කට් මුළුත් ඇවිල්ලා තියෙන්නේ. මේ බලන්න ගොඩක් විශාල ප්ලාන්ට් එකක් මේක. මේක දෙන්නම් ඔයගොල්ලන්ට 2500ක් වගේ මුදලකට. මේ බලන්න ගොඩක් හොඳට වැඩිච්ච ප්ලාන්ට් එකක්. අංක 1 2500. මේ අංක 2 මේ බලන්න ඒකත් පිලෝ එකක්. ඒකත් මේ බලන්න කට් කරන්න පුළුවන්. කට් මුල් ඇවිල්ලා ගොඩක් හොඳට වැඩිච්ච ප්ලාන්ට් එකක් මේ බලන්න. ඒක කට් කරලා ගන්න පුළුවන්. ඒක දෙන්නම් 1200කට. මේ බලන්න පත්‍ර ගොඩාක් ලොකු වෙනවා මේකේ. මේ බලන්න මේක කට් කරන්න පුළුවන් හොඳ ප්ලාන්ට් එකක්. 1200යි අංක 2. අංක 2. අංක 3. අංක 3 මේක මඩු විශේෂයක්. මේ බලන්න මඩු එකක් මේක. මේකේ පැල දෙකක් එකට තියෙන්නේ බද්ධ වෙලා. මේ බලන්නකෝ බද්ධ වෙලා තියෙන්නේ. මේ බලන්න පැල දෙකක් එකට තියෙන්නේ. ඒක අංක 3 ඒක දෙන්නම් 2300කට. 2300කට දෙන්නම්. හරි ලස්සන ප්ලාන්ට් එකක් මේක හැදුනහම මේකේ දෙකක් තියෙනවා. 2300යි අංක 3. අංක 4 මේක මේ ජංගල් ප්‍රියෝ එක. ඒකත් කට් කරන්න පුළුවන්. මේ බලන්න කට් මුළුත් ඇවිල්ලා මේ මෙතනින් හොඳට කට් කරන්න පුළුවන් ප්ලාන්ට් එකක් මේක ලොකු. එක දෙන්නම්. එක දෙන්නම් 2400කට. 2400කට දෙන්නම්. මේ බලන්න මේක ලස්සනම ලස්සන ප්ලාන්ට් එකක්. මේ වෙරිගේටඩ් වෙලා මේ බලන්න මේක දැන් මේ කලර්ස් වැටෙනවා. අංක 4 2400යි. අංක 5 ගිගාටැම් එක අංක 5 මේ බලන්න ඒක දෙන්නම්. මේ ලස්සනම ලස්සන ගිගාටැම් එකක් මේ බලන්න හොඳට වෙරිගේටඩ් වෙලා තියෙන්නේ. ඒක දෙන්නම් 1200කට. අංක 5 1200යි. 6 අංක 6 මේකත් මේ විසිතුරු ප්ලාන්ට් එකක්. ඒකේ ගස් දෙකක් තියෙනවා. ඒක දෙන්නම් රුපියල් 600කට. මේ බලන්න හොඳ විශාල ගස් දෙකක් තියෙන්නේ. හරි ලස්සනයි මේක බලන්න කොළේ ලස්සන. හරි ලස්සනයි. ඒක දෙන්නම් අංක 6 600යි. පැල දෙකම. අංක 7 මේකත් පිලෝ එකක්. මේ බලන්න ගොඩක් ලස්සන පිලෝ එකක් ඒකත්. ඒකත් හොඳට වැඩිච්ච නිරෝගී ප්ලාන්ට් එකක් මේ බලන්න. මෙතනින් කට් කරලා මේ කෑල්ල ඉඳ ගන්නත් පුළුවන්. ඒක දෙන්නම් 750කට. 750යි. අංක 7. අංක 8 මේ ක්‍රොකඩයිල් එකක්. ඒකත් මේ බලන්න. මේ බලන්න හොඳට වැඩිච්ච ප්ලාන්ට් එකක්. ඒක දෙන්නම් 800කට. Thinking of five එකක් මේක. ඒක දෙන්නම් 800කට. අංක 8. හොඳට හැදිච්ච නිරෝගී ප්ලාන්ට්. අංක 9 ඒකත් පිලෝ එකක්. මේ බලන්න මේකේ මේ පත්‍ර ගොඩක් ලොකු වෙනවා. ඒක දෙන්නම් 600කට. වෙරිගේටඩ් පත්‍ර මේක ගොඩක් ලොකු වෙනවා. ඒක 600යි කිලෝ එක. ඒක මේ අර හුකරියාන එක. අංක 10 හුකරියාන බ්ලැක් එක මේක. ඒක දෙන්නම් රුපියල් 1000කට. මේ බලන්න හොඳට ලස්සනට මුල් ආපු නිරෝගී පැල. මේ බලන්න ඒක දෙන්නම් රුපියල් 1000කට. මේක බ්ලැක් එක. හා. ඒකත් හුකරියාන එකක්. අර කොලේ තව ගොඩාක් විශාල වෙන මේ හුකරියාන එකක් දෙන්නම් රුපියල් 600කට. අංක 11. ගොඩක් ලස්සනයි මේකත්. ගොඩක් මේ පාටට ගොඩක් ලොකුවට කොලේ වැවෙනවා. අංක 11 රුපියල් 600. හා අංක 12 මෙන්න මේ විසිතුරු පත්‍ර. මේ පත්‍ර ගොඩක් ලොකු වෙන ලස්සනම ලස්සන ප්ලාන්ට් එකක් මේක. මේ බලන්න. ඒකත් දෙන්නම් මං රුපියල් 400කට. රුපියල් 400කට දෙන්නම්. අංක 12. 13 අංක 13 මේ ලස්සන විසිතුරු පත්‍ර ප්ලාන්ට් එකක් මේක ඔයගොල්ලෝ දන්න මේක අරගෙන තියෙනවා ඔයගොල්ලන් මීට කලිනුත්. ඒක දෙන්නම් අංක 13 රුපියල් 300කට. මේකේ මේ පත්‍ර ගොඩක් ලොකු වෙනවා. ඒක අංක 13 රුපියල් 300යි. ඒකත් කට් කරන්න පුළුවන් සාමාන්‍ය. මේ බලන්නකෝ මේක හොඳට ගස් මුල් ඇවිල්ලා ඒක මේ කට් කරලා මේ කෑල්ල ඉන්දුවහම වටෙන්ම පැල දානවා. අංක 14 මෙන්න මේකත් මේ බලන්න. ඒ ප්ලාන්ට් එකක් දෙන්නම්. අංක 14 රුපියල් 300යි. අංක 14 කොළ හතරක් තියෙනවා. පත්‍ර හතරක් තියෙනවා. දැල්ලක් එනවා. රුපියල් 400යි. බලන්න ලස්සන පත්‍ර. 15 අංක 15 මේක ඇග්‍රොමිනා එක්කෙනෙක්. ඇග්‍රොමිනා මේකේ පැල දෙකක් තියෙනවා. මේ බලන්න පැල නෙවෙයි සාමාන්‍ය ටිකක් විශාල ඒවා. මං ඒක දෙන්නම් ඔයගොල්ලන්ට රුපියල් 300කට. මේ දණ්ඩක් තියෙන ලොකුවට ඒක දෙන්නම් 300කට. ලස්සන පත්‍ර මේ බලන්න සිල්වර් කලර්. මේක ගොඩක් රුපියල් 300කට. 16 ඒකත් රුපියල් 300යි. මේ බලන්න මේ පීස් ලිලි එක්කෙනෙක්. මේ බලන්න මලකුත් ඇවිල්ලා තියෙන්නේ. ලස්සනම ලස්සන මේ සුදු පාට මල. මේ බලන්න ගොඩක් ලස්සනයි. ඒකත් මං දෙන්නම් 300කට. අංක 16. අංක 17 මෙන්න මේ පීස් ලිලි එක්කෙනා නම් මේ අර ගොඩක් අර දළදා මාලිගාවේ ඉන්නේ. අන්න එයාව මේ. මේ බලන්න. පත්‍ර හරි ලස්සනයි විශාල වෙන ලස්සනට මල අරට වඩා ලස්සනට පිපෙන මෙයාව දෙන්නම් මං රුපියල් 500කට. මෙයාව රුපියල් 500යි. අංක 18 අංක 18 මෙන්න මෙයාව මේ බලන්න එයාගේ ලස්සනම ලස්සන පත්‍ර තියෙන එයාව දෙන්නම්. පැලයකුත් එනවා මේ පැලයකුත් මෙතනින් තව එනවා මීට අමතරව. ඒක දෙන්නම් රුපියල් 500කට. රුපියල් 500කට දෙන්නම්. මේ මෙතනිනුත් පැලයක් ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ බලන්න සැන්සවේරියා එක්කෙනෙක්. මේ බලන්න ගොඩාක් ලස්සනයි. මේකේ පැල දෙකක් තියෙනවා, ගස් දෙකක් තියෙනවා. එක දෙන්නම් රුපියල් 500කට. රුපියල් 500කට දෙන්නම්. ලස්සනම ලස්සන සැන්සවේරියා එක අංක 19. අංක 19. අංක 20ත් ඒ වගේ ඒකත් අර සැන්සවේරියා එක්කනේ මේ බලන්න ගොඩාක් හොඳට හැදිලා තියෙනවා. මේ බලන්න. ඒකත් මම දෙන්නම් 500කට දෙන්නම් ඒකත්. මේ බලන්න. ඒකත් 500කට දෙන්නම්. අංක 20. අංක 21 මේ අර තෙඹු විශේෂයක්. මේ බලන්න තෙඹු වර්ගයක් මේ ලස්සනම ලස්සනයි මේකේ පත්‍ර මේ බලන්නකෝ. ඒක දෙන්නම් රුපියල් 300කට. මේ බලන්න 300යි. මේක අර මැද මිදුලකට වගේ ගොඩක් ලස්සනයි. 300යි. මේ බලන්න අංක 22 මෙයා නම් අර මේ හෙලකෝනියා විශේෂයක්. ඒකත් දෙන්නම් රුපියල් 300කට. මේ බලන්න ගොඩක් ලස්සනට හැදිලා තියෙන්නේ. අංක 22 රුපියල් 300යි. දෙක අවසానයි. ප්ලාන්ට්ස් 22ක් තියෙනවා. වෙනද වගේම ඉක්මනින් ගන්න අයට ගන්න පුළුවන්. ඊට පස්සේ නැත්තම් ප්ලාන්ට්ස් ඉවර වෙනවා ඉක්මනින්ම. ඉතින් මගේ WhatsApp නම්බරේ 072 225 16 45 072 225 16 45 කියන WhatsApp නම්බරයට අවශ්‍ය අංක ටික.. දාන්න මේ මැසේජ් එකක් දාන්න. කුරියර් පහසුකම් සහිතයි දිවයිනේ ඕනෑම තැනකට කුරියර් පහසුකම් සහිතයි, වගකීම් සහිතයි. බැංකු තැන්පතු පමණයි. ඉතින් එහෙමනම් ඔයාලා හැමෝටම සුබම සුබ සැන්දෑවක් වෙන්න කියලා නැවතත් මම ප්‍රාර්ථනා කරන ගමන් ගිහින් එන්නම්. ඔයාලා හැමෝම ආදරෙන් සතුටින් පරිස්සමින් ඉන්න..